Lanka කෑමනාලිකාවට ඔයාලත් සාදරයෙන් පිළිගන්නවා. දැන් ඔයාලට මේ කියලා දෙන්න යන්නේ ඉන්දියන් කෑමක් හදාගන්න විදිහ. නාන් හදාගන්න විදිහ. නාන් කියන කිව්වොත් ප්‍රධාන වශයෙන් ඉන්දියාවේ බහුලව කෑමට ගන්න, ඒ වගේම පාකිස්තානයේ, ඇෆ්ගනිස්තානයේ සහ බංග්ලාදේශයේ වැනි ආසියානු රටවලත් කෑමට ගන්න ටිකක් ජනප්‍රිය ආහාරයක්. ඉතින් ඔයාලට මේ කියලා දෙන්න යන්නේ නාන් තේසියෙන්ම හදාගන්න පුළුවන් ක්‍රමයක්. බොහොම පහසුවෙන් හදාගන්න පුළුවන් මේ නාන් කුඩා දරුවන් ඇතුළු ඔබේ පවුලේ සියලු දෙනාට ආහාරයට ගන්න පුළුවන්. ඕනෑම ආකාරයක හොදි වර්ගයක් සමග යසට ගැලපෙන මේ නාන් රොටි ඕනෑම මස් වර්ගයක, එළවලු වර්ගයක හොදි සමග ආහාරයට ගන්න පුළුවන්. දහවල් ආහාරයේ ඉතිරි වූ හොදියක් නම් රාත්‍රී ආහාරයට නාන් පිළියෙල කරගෙන ඒ සමග ඉතා පහසුවෙන් රස විඳින්න පුළුවන්. බලන්නකෝ එහෙනම් හදන්නේ කොහොමද කියලා. අවශ්‍ය දේවල්: රොටි 6ක් හදන්න. පාන් පිටි කප් 2යි, මුදවාපු කිරි හෝ යෝගට් කප් භාගයයි, මද උණුසුම් වතුර කප් භාගයයි, ඇක්ටිව් ඊස් පැකට් ග්‍රෑම් 7ක් පමණ, සීනි තේ හැඳි 1යි, ලුණු තේ හැඳි භාගයයි, තෙල් මේස හැඳි 1යි, පොල් තෙල් හෝ එළවලු තෙල් ඔයගොල්ලන්ට ඕන නම් ගන්න පුළුවන්. නාන් පුලුසා ගන්න පැටියට තැබරීමට බටර් හෝ තෙල් ස්වල්පයක්. මම මේක සාදා ගන්න ආකාරය දැන් කියලා දෙන්නම්. මුලින්ම පිටි ටික අනාගමු. පැයකට කලින් මුලින්ම කුඩා භාජනයකට සීනි දමා ඒට වතුර සහ ඊස් පැකට්ටුව දමන්න. ඊට පස්සේ ඒ මිශ්‍රණය කලවම් කරලා පෙන දමා ඊස් සක්‍රිය වන තෙක් විනාඩි 10ක් පැත්තකින් තිබෙන්න අරින්න. ඊට පස්සේ තරමක් ලොකු භාජනයකට පිටි, ලුණු, තෙල් සහ යෝගට් දමා ගන්න. දැන් සක්‍රිය වූ ඊස් මිශ්‍රණය ඒකට එකතු කරන්න ඕනේ. ඊට පස්සේ සුමුදු පිටි බෝලයක් ලැබෙනසේ විනාඩි කිහිපයක් හොඳින් මිශ්‍රය අනාගන්න. දැන් අන්තිමට ප්ලාස්ටික් රැප් එකකින් හෝ තෙතරෙදි කඩකින් ආවරණය කර උණුසුම් ස්ථානයක පැයක් පමණ පිපෙන්න තබන්න. ඔන්න පිටි ටික හරි. දැන් එහෙනම් හදමු නාන් ටික. පැයක් ගියාට පස්සේ පිටි ස්වල්පයක් අතුරාගත් මේසයක් මත පිටි බෝලය තබා එය දිගටි හැඩයකට සකසා ගන්න. ඊට පස්සේ ඒක සමාන කොටස් 6කට කඩා ගන්න. ඊට පස්සේ එම කොටස් කුඩා පිටි බෝල 6ක් වනසේ බෝල කරගන්න. දැන් මේ බෝල එකිනෙක රෝලින් පින් එක භාවිතා කර රොටියක් වගේ තුනි කරගන්න ඕනේ. හරි. දැන් බටර් හෝ තෙල් තැවරු තැටියක් ලිපේ තියලා මධ්‍යම ප්‍රමාණයට රත් කරගන්න. දැන් කරන්න තියෙන්නේ ඒ තැටියට නාන් රොටිය දාලා බුබුලු මතුවන තෙක් විනාඩි 2ක් පමණ එක් පැත්තක් පුලුස්සාගෙන ඊට පස්සේ අනිත් පැත්ත හරවලා තවත් විනාඩියක් පමණ හොඳින් පුලුස්සා ගන්න එක. මේ විදිහටම අනිත් නාන් රොටි පහක් පිළියෙල කරගන්න ඕනේ. ඊට පස්සේ හදාගත්ත නාන් රොටි මතට තියවුණු බටර් අතුරක්, කොත්තමල්ලි කොළ වැනි යමක් උඩින් ඉස උණු උණුවේ ගෙදර අයට පිළිගන්නවන්න ඔයාලට පුළුවන්. වැඩේ ඉවරයි. චරයි. හදලා බලන්නකො එකපාරක්. මේ වගේ පෙනුමත් එක්ක හොඳ සුවඳකුත් තියෙන හින්දා දැක්කම කටට කෙලවුරනවා. ඒ වගේම රසයි. මේ වට්ටෝරුව අපි තෝරගන්නේ අන්තර්ජාලය ඇසුරෙන් වගේම අපිට ඉදිරිපත් වෙන වට්ටෝරුව ඇසුරෙන්. අලුත්ම මෙවැනි වීඩියෝස් දාපු ගමන් බලන්න අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඔබට රසබර දවසක්.